රයිට් යාළුවනේ ඉතින් SL Plus YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද ඇවිල්ලා ඉන්නේ අලුත් වැඩක් එක්ක. අ, මෙච්චර කල් අපි කතා කරේ Arrow Project කියන YouTube channel එක ඔස්සේ. ඉතින් අද වෙන විට ඒක rename කරලා SL Plus YouTube channel එක විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇත්ත වශයෙන්ම කියන්න ඕනේ පොඩි අකරතැබ්බ වගේකට මුහුණ දෙන්න සිද්ධ වුණා මේ කොරෝනාත් එක්ක ආපු එකේ ලයිට් වල පොඩි වෙනස්කමක් නිසා කරන්ට් එක අඩු වැඩි වීම නිසා කම්පියුටර්ස් දෙකම පිච්චිලා ගියා. ඉතින් ඒ නිසා මට YouTube එකට වීඩියෝ එකක් එඩිට් කර ගැනීමට අමාරු මට්ටමක් තමයි තිබුණේ. ඉතින් මම කල්පනා කරා කමන්නේ ෆෝන් එකකින් හරි කරනවා. ඉතින් කියලා හිතලා තමයි අද මම මේ වීඩියෝ එක කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් පොඩි පොඩි ප්‍රශ්න වෙන්න පුළුවන්. එහෙම දෙයක් තියෙනොත් අපිට කමෙන්ට් එකක් දාන්න මතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා බහ නොකර අද වැඩේ බලමු. මොකක්ද අද වැඩේ? කොහොමද අපි මියුසික් එකක් නියමාකාර රස විඳින්නේ කියලා තමයි අද මම කතා කරන්න හදන්නේ. මොකද රස විඳිනවා කිව්වට පස්සේ ඉක්ලයිස් එකක් ඇඩ් කරගන්නේ කොහොමද කියලා තමයි අද මම කතා කරන්නේ. මොකද උදාහරණයක් විදිහට ගත්තට පස්සේ DVD වලින් එන අවුට්පුට් එකට කොහොමද ඉක්ලයිස් එක ඇඩ් කරගන්නේ? වගේ කම්පියුටර් එකකින් අවුට්පුට් එකට සවුන්ඩ් අවුට්පුට් එකට කොහොමද ඉක්ලයිස් එක ඇඩ් කරගන්නේ? එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ අවුට්පුට් එකට කොහොමද ඉක්ලයිස් එක ඇඩ් කරගන්නේ? නැත්නම් ඔයාගේ පවර් ඇම්ප් එක නෙමෙයි ප්‍රී ඇම්ප් එකට තමයි මේ ඉක්ලයිස් එක ඇඩ් කරගන්න වෙන්නේ. මොකද මේ ඇම්ප්ලිෆයර් වල පවර් ඇම්ප් එකේ ඇඩ් කරොත් එහෙම ඉක්ලයිස් එක පිච්චිලා යන්න පුළුවන්. ඒක නිසා ප්‍රී ඇම්ප් එක තියෙන මේ සයිඩ් එකේ මේ පැත්තේ. ඉතින් ප්‍රී ඇම්ප් එකට තමයි ඇඩ් කරගන්න වෙන්නේ. රයිට්. ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ කොටස සම්බන්ධව. මම හිතනවා ඔයගලන්ට පේනවා ඇති කියලා. මේ තියෙන්නේ එක පැත්තකට මේ left පැත්ත සහ මේ right පැත්ත විදිහට තමයි කොටස් දෙකකට ගන්නේ. ඉතින් left පැත්තේ කොටස් 5යි channels 5යි මේ පැත්තේ channels 5යි channels 10ක් අපිට control කරන්න පුළුවන්. ඒ කියන්නේ left පැත්ත වෙනමයි right පැත්ත වෙනමයි control කරගැනීමේ හැකියාවක් තියෙනවා මේකේ. ඉතින් හුඟක් මම මේ වීඩියෝ එක ගෙනෙන්න බලාපොරොත්තු වෙන්නේ මියුසික් කරන කට්ටියට එහෙම මේ වීඩියෝස් එක උපකාරී වෙයි කියලා හිතලා. ඉතින් එහෙම උපකාරී වුණා නම් ඔයා කමෙන්ට් එකක් දාලා යන්නත් අමතක කරන්න එපා. රයිට්. මියුසික් කරන කට්ටිය හුඟක්ම මයික් වලටත් එක්ක සම්බන්ධ වෙනවා. ඉතින් මේකේ මයික් ජැක් 4ක් ඉන්පුට් කරන්න පුළුවන්. මේ මයික් ජැක් 4 ඔයාට එක්ස්ලයිසර් එකක් හරහා ගත්තොත් මියුසික් එහෙම නැත්නම් මේකේ මියුසික් වොලියුම් එකයි මයික් වොලියුම් එකයි දෙකක් තියෙනවා. ඉතින් මේ වොලියුම් දෙකෙන් මියුසික් වොලියුම් එක වැඩි කරාට පස්සේ මේකේ මියුසික් වොලියුම් එකයි මයික් වොලියුම් එකයි දෙකෙන්ම කන්ට්‍රෝල් වෙනවා. ඉතින් ඒක නිසා මේක මට හිතුණා මේක මයික් වොලියුම් එක හරහා ඇවිල්ලා මික්සර් එකට ඇඩ් කරගෙන ඊට පස්සේ මික්සර් එකෙන් වෙනම අවුට්පුට් එකක් පිටිපස්සෙන් අරගන්න. ඉතින් මේක ඔයා වෙනම හදා ගන්න ඕනේ වෙනම DVD jack සම්බන්ධ කරලා පිටිපස්සට. මම ඒක හදාගත්තා මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ මම හිතනවා ඔයාලට පේන්නේ නැති කියලා මේ උඩ ටික. මේ යට කොටස තියෙන්නේ ආපු ඒවා. උඩ කොටසෙන් මම සම්බන්ධ කරගත්තා. මේක දැනගත්තට පස්සේ මේ තියෙන්නේ left පැත්තයි right පැත්තයි දෙකක් මේකේ control කරන්න පුළුවන්. left පැත්තට මේකේ පහක් තියෙනවා. මේ left පැත්ත පහ ඊට පස්සේ මේ right පැත්ත පහ. ඉතින් මේක අපි බලමු කොහොමද මේකට සිග්නල් එකක් ලබා දෙන්නේ කියලා. ඕගොල්ලන්ට මේක මම හිතනවා පේන්නවත් ඇති කියලා සමහර වෙලාවට. මේකේ සයිඩ් එකකින් ගහලා තියෙනවා. හරි. ඉතින් ඕගොල්ලන්ට ඉක්වලයිසර් එක වයර් සම්බන්ධ කරන විදිහ හරියටම තේරෙන්නේ නැති නිසා පෙන්වලා කියලා දුන්නට හිතා ගන්න අමාරු නිසා මම මේ විදිහට ඇඳගත්තා. මෙන්න මේ සංකේත අකුරු වලින් තමයි ඉක්වලයිසර් එකේ තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් උදාහරණයක් විදිහට ගත්තම මේ ඉක්වලයිසර් එක කියලා හිතන්න මේ channel stick කියලා හිතන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ කොටසක තමයි මේ වයර් ටික සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් මම මේ විදිහට ලොකුට ගත්තේ ඕගොල්ලන්ට වඩාත් පැහැදිලි වෙන විදිහට. රයිට්.
අපි මුලින්ම බලමු මේකට වෝල්ටේජ් එක ඉන්පුට් කරන තැන ඉඳලම. ඉතින් මේකට 12 වෝල්ටේජ් ඉන්පුට් එකක් සපයන්න ඕනේ. එතකොට තමයි මේ ඉක්වලයිසර් එක වැඩ කරන්නේ. මේක විශේෂයෙන්ම left සහ right ඒ කියන්නේ වම සහ දකුණ දෙපැත්තම කන්ට්‍රෝල් කරන්න පුළුවන් ඉක්වලයිසර් එකක්. ඒක නිසා මේකට වයර් 7ක් එනවා. සමහර ඒවා තියෙනවා මික්සර් ඉක්වලයිසර් එකේ දෙපැත්තටම ඉන්පුට් එක ලබා දෙනවා. මේකේ කරන්නේ වම සහ දකුණ දෙකම එකට දෙකම වෙන වෙනම අපිට හදාගන්න පුළුවන්. සමහර ඒවා තියෙනවා දෙකම එකට ඇවිල්ලා එක විදිහකට තමයි හදන්න තියෙන්නේ. ඊට පස්සේ left right දෙපැත්තටම යන්නේ එකම විදිහට. right එහෙනම් බලමු මේකේ වෝල්ටේජ් එක දෙන්න ඕනේ කොහොමද කියලා. මෙතනින් ඔයගොල්ලන්ට මම හිතනවා පේනවා ඍණ 12V කියලා තියෙනවා. ඒ කියන්නේ මෙතනට ඍණ වෝල්ටේජ් එකක් දෙන්න ඕනේ. ඍණ වෝල්ටේජ් එකක් දෙන්න ඕනේ. අපි මෙතෙන්ට ඍණ වෝල්ටේජ් එකක් දුන්නා. ඊට පස්සේ මෙතනින් තියෙනවා ප්ලස් එනේ ධන 12V කියලා. මෙතනට ධන 12 වෝල්ටේජ් එක සම්බන්ධ කරන්න ඕනේ. ඊට පස්සේ මේ ඉක්වලයිසර් එකට වෝල්ටේජ් එක ඉන්පුට් එක අපි ලබා දීලා තියෙන්නේ. විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ ඉක්වලයිසර් එකේදී ධන ග්‍රවුන්ඩ් එක නෙවෙයි ධන පැත්තෙන් තමයි ක්ලියර් කරන්නේ. ඒක නිසා ග්‍රවුන්ඩ් එක ග්‍රවුන්ඩ් එකයි තියෙන්නේ. ඒ ග්‍රවුන්ඩ් එක විතරයි මෙතනට දෙන්න ඕනේ. ඔයාගේ ඇම්ප්ලිෆයර් එකේ එහෙම නැත්නම් ඇම්ප් එකේ ප්‍රී ඇම්ප් එකේ පවර් ඇම්ප් එකේ නෙවෙයි ප්‍රී ඇම්ප් එකෙන් එන අවුට්පුට් එක මෙතනට සම්බන්ධ කරන්න ඕනේ. ඉන්පුට් එක මෙතන සම්බන්ධ කරන්න ඕනේ. ප්‍රී ඇම්ප් එකකින් එන ඉන්පුට් එක මෙතන සම්බන්ධ කරන්න ඕනේ. මෙතන සම්බන්ධ කරන්නේ ග්‍රවුන්ඩ් එක. මේ ග්‍රවුන්ඩ් එක ග්‍රවුන්ඩ් එකයි සම්බන්ධ කරන්න තියෙන්නේ. ඉන්පුට් අවුට්පුට් කියලා දෙකක් නැහැ. එක ග්‍රවුන්ඩ් එකයි තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් තියෙනවා LL කියලා. අනිත් පැත්තෙන් බලනකොට RR කියලා තියෙනවා. ඒ තියෙන්නේ මේ පැත්ත left මේ පැත්ත right. කියන්නේ වම දකුණ විදියට කොටස් දෙකකට බෙදලා තියෙන්නේ. ඉතින් L කෑලි දෙක අයින් කරාට පස්සේ මෙතනින් අන්තිම අකුරු තියෙනවා I සහ O කියලා. I කියන්නේ ඉන්පුට් එක, O කියන්නේ අවුට්පුට් එක. ඉතින් මේකට left input left output තියෙනවා. ඊට පස්සේ right input right output තියෙනවා. ඉතින් අපි ඉස්සෙල්ලම මෙතනින් ඔයාගේ ඇම්ප්ලිෆයර් එකෙන් left පැත්තට ඉන්පුට් එකක් සඳහන් දෙන්න ඕනේ. ඊට පස්සේ right පැත්ත, ඒ කියන්නේ දකුණු පැත්තට ඉන්පුට් එකක් දෙන්න ඕනේ. ඉන්පුට් එක දුන්නාට පස්සේ දැන් මෙතන 180ක් විතරම වැඩ ටික ඉවරයි. ඊට පස්සේ තියන්නේ අපි LO RO කියලා තියෙන තැනින් ඕගොල්ලන්ට පවර් ඇම්ප් එකට අවුට්පුට් එක දෙන්න පුළුවන්. නැත්නම් ඕගොල්ලන්ගේ හදාගන්න විදිහට. ඒ කියන්නේ මෙතනින් LO RO කියලා තියෙනවා. මෙතන left එකේ output එකයි right එකේ output එකයි දෙකම amplifier එකේ power amp එකට දෙන්න ඕනේ. මේ දෙක pre amp එක නෙවෙයි power amp එකට දුන්නාට පස්සේ ඒ මෙතනින් අරගෙන ඕගොල්ලන්ගේ ground එක සහ left right කියන දෙකේ සිග්නල් අරගෙන ඊට පස්සේ මෙතනින් ක්ලියර් කරලා ඊට පස්සේ අවුට්පුට් දෙක දුන්නට පස්සේ ඇම්ප්ලිෆයර් එකට මේ ඉක්වලයිසර් එක වැඩ කරනවා 100%ක්ම. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලෝ පල්ලෙහාන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මතක ඇතුව ඉතින් අපිව subscribe කරලා තියන්න. බෙල් බටන් එකත් පුෂ් කරන්න. එතකොට අපි වීඩියෝස් එකක් අප්ලෝඩ් කර සැනින් ඔයගොල්ලන්ට නැරඹීමේ හැකියාව තියෙනවා. සහ
මේ වීඩියෝස් එක වටිනවයි කියලා හිතුණා නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. රයිට් එහෙනම් අපි අදට සමු ගන්නවා SL+ YouTube channel එකෙන්.